අදත් ඔයගොල්ලෝ එකතු වෙලා ඉන්නේ චේතනාස් කිචන් YouTube channel එකත් එක්ක. ඉතින් මම අද හදන්න යන්නේ chocolate biscuit pudding එකක්. ඔයගොල්ලෝ chocolate biscuit pudding කාලා ඇතිනේ. හැබැයි මේක හරියම රස pudding එකක්. ඉතින් බලමු මම හදන්නේ කොහොමද කියලා chocolate biscuit pudding එක. ඒ සඳහා අවශ්‍ය වෙනවා බිස්කට් ග්‍රෑම් 300ක්, whipping cream කප් 2ක්, දිය කරගත් කොපි, ඒ වගේම ග්‍රේමර් කප් එකක්, ටින්කිරි මේස ඇඳි 4ක්, කුඩු කරගත් චොකලට් එකක්, ඒ වගේම චොකලට් පවුඩර් මේස ඇඳි 4ක්. ඉතින් අපි හදමු අපේ රසම රස බිස්කට් පුඩින් එක. මම ඒක සඳහා ගත්ත බෝල් එක මුලින්ම ඩීප් ෆ්‍රීසර් එකේ දාලා අරන් තියෙන්නේ. මොකද whipping cream එක බීට් කරන්න දැන් රස්නේ තියෙන හන්ද whipping cream එක දිය වෙනවා. ඉතින් whipping cream එක බීට් කරනකොට දිය වෙන්න බලන හන්ද මම මුලින්ම ගත්ත විදුරු භාජනය ඩීප් ෆ්‍රීසර් එකේ හදන්න කලින් තියලා තමයි ගත්තේ. එතකොට කූල් එකත් එක්ක දිය වෙන්නේ නැතුව බීට් කරගන්න පුළුවන් අපි ගන්න භාජනේ පොඩ්ඩක් ඩීප් ෆ්‍රීසර් එකේ ගන්න කලින් දාලා ගත්තාම. ඉතින් මුලින්ම මම කරන්නේ අපේ whipping cream ටික මේ බෝල් එකට දා ගන්න ඕනේ. whipping cream එකත් අපි හදන වෙලාවටම අපේ ළඟට ගන්න ඕනේ. ඊට කලින් අපි ෆ්‍රිජ් එකෙන් අරන් තියාගන්න එපා. එතකොට ටිකක් මේක දිය වෙන්න බලන්න. ඊළඟට අඩු ස්පීඩ් එකේ අපි මේක බීට් කරගන්න ඕනේ. whipping cream එකේ වතුර ගතිය යනකම්, ඒ කියන්නේ පුළුන් වගේ වෙනකම් මේක බීට් කරගන්න ඕනේ. මම ඔයගොල්ලන්ට පෙන්නන්න කොහොමද මේකේ තත්ත්වය කියලා. මේ දියර ගතිය අඩු වෙනකම් අපි මේ whipping cream එක බීට් කරගන්න ඕනේ. ඇත්තටම මේ පුඩින් එක හරිම ක්‍රීම් රසක් තියෙන. මේ ටික ඔක්කොම මිශ්‍ර කරලා ගත්තම මේ ක්‍රීම් එකේ හරිම රහයි. ඉතින් අපි ගොඩක් අය බිස්කට් පුඩින් අපි කාලා තියෙනවානේ. ඒ කාලා තියෙන බිස්කට් පුඩින් වලට වැඩිය වෙනස්ම රසයක් තමයි මේකෙන් එන්නේ. ඔයගොල්ලෝ හදලා බලලා බලන්න වෙනදට කන බිස්කට් පුඩින් එකේ රසද මේකේ රසයි ලොකු වෙනසක් තියෙනවා. මේක හරිම ක්‍රීම් රසක් එන්නේ. ඔයගොල්ලන්ට පේනවා ඇති මේක ටිකෙන් ටික ටික් වේගන එනවා. අර දියර ගතිය අඩු වේගන එන්නේ දැන්. මම මුලින්ම මේක බීට් කරේ අඩු ස්පීඩ් එකේ. දැන් මම මේක චුට්ටක් ස්පීඩ් එක වැඩි කරලා තියෙන්නේ. මගේ ලීටර් එකේ අංක 5 වෙනකන් තියෙනවා. මම අංක 5ටම දාලා තමයි දැන් මේක බීට් කරන්නේ. ඔයගොල්ලන්ට පේනවා ඇති එන්න මේකේ දියාරු ගතිය අඩු වෙනවා. ඔයගොල්ලන්ට පේනවා ඇති මෙන්න මේ ගානට ආවම අපේ whipping cream එක බීට් වෙලා ඇති. ඒ කියන්නේ මෙහෙම හැලුවත් හැලෙන්නේ නැති ගානට මෙහෙම එන්න ඕනේ. දැන් වතුර ගතිය ගිහිල්ලා මේ වගේ ඇවිල්ලා තියෙනවා. දැන් මේ වෙලාවේදී අපි අපේ ග්‍රේමර් එක මේකට දා ගන්නවා. ඔයගොල්ලන්ට මේ ග්‍රේමර් එක ගන්න නැත්තම් ෆ්‍රෙෂ් ක්‍රීම් එක වෙනද පොලේ ගන්න තියෙනවා. ඔයගොල්ලන්ට ඒකත් ගන්න පුළුවන්. රටේ ඉන්න අයට නම් මේක ගොඩක් වෙලාට හොයාගන්න පුළුවන් එකක්. මෙහෙත් ගන්න තියෙනවා සමහරවිට ටිකක් අමාරුයි. ඒ වෙනුවට ඔයගොල්ලන්ට ෆ්‍රෙෂ් ක්‍රීම් එකක් පාවිච්චි කරන්න පුළුවන්. මේකත් විනාඩි 2ක් විතර අපි හොඳට බීට් කරගන්න ඕනේ මිශ්‍ර වෙන්න. දැන් මම ග්‍රේමර් එකක් විනාඩි 2ක් බීට් කරගෙන තියෙන්නේ හයි ස්පීඩ් එකේ. ඊළඟට මම අපේ ටින්කිරි මේස ඇඳි 4 මේකට දා ගන්නවා. ටින්කිරි ඔයගොල්ලන්ට ඔයගොල්ලොන්ගේ රස අණුව අඩු වැඩි කරගන්න පුළුවන්. මේකෙන් තමයි පොඩි පැණි රසක් එන්නේ. ඔයගොල්ලන්ට මේක අඩුවෙන් දා ගන්නත් පුළුවන්. පැණි රස වැඩි නම් පැණි රස අඩු නම් ඔයගොල්ලන්ට මේක වැඩි කරගන්නත් පුළුවන්. මේකත් අපි හයි ස්පීඩ් එකේ විනාඩි 2ක් හොඳින් බීට් කරගන්න ඕනේ. හොඳට මිශ්‍ර වෙනකම්. දැන් මගේ ටින්කිරි ටිකත් මම විනාඩි 2ක් බීට් කරගෙන තියෙන්නේ. ඊළඟට අපි කොකෝ පවුඩර් එහෙම නැත්නම් චොකලට් කුඩු මම මෙතන මේස ඇඳි 4ක් අරන් තියෙනවා. මේක පාට අණුව රස අණුව ඔයගොල්ලන්ට අඩු වැඩි කරගන්න පුළුවන් මේකත්. මම මුලින් මේස ඇඳි 3ක් දානවා. 3ක් දාලා අපි රස පාට අණුව මේක අඩු වැඩි කරගන්න. මේක පොඩ්ඩක් හිමින් තමයි බීට් කරන් ගන්න ඕනේ. අඩුම ස්පීඩ් එකේ දාගෙන හැමතැනම විසි කරගන්නේ නැතුව හිමීට බීට් කරගන්න. පස්සේ අපිට පුළුවන් ස්පීඩ් එක වැඩි කරන්න මේ ටික හොඳට කලවම් වුණාට පස්සේ. මේ වගේ
වටේ විසිරලා තියෙන ටික මේක ලං කරලා ගන්න ස්පැටියුලා එකකින්. මම මේකට මුලින්ම කුකින් ක්‍රීම් දැම්මේ. ඉතින් ඒකට මම හයි ස්පීඩ් එකේ හොඳට බීට් කරගත්ත විනාඩි 2ක්. ඊට පස්සේ ක්‍රීමර් එක විනාඩි 2ක්. ඒ වගේම ටින්කිරි ටික, කොකෝ පවුඩර් ටික. දැන් මම මේ ඔක්කොම හොඳට මිශ්‍ර වෙනකන් විනාඩි 5ක් වගේ මිශ්‍ර කරගන්නවා. මේ ටික හොඳින් කලවම් වුණාට පස්සේ අපිට මේක බීට් කරගන්න එක නවත්තන්න පුළුවන්. මේකේ ඔයගොල්ලෝ රස බලන්න ටින්කිරි වලින් ඔයගොල්ලන්ට රස චීනි රසය අඩු වැඩි කරගන්න පුළුවන්. මේ වගේ වටේ තියෙන ටික අරගෙන ඔක්කොම ටික හොඳට අපි දාලා මේ හැම එකක්ම හොඳින් මිශ්‍ර කරගන්න ඕනේ. ඕල්ඩ් පේනවා ඇති මුලින් තිබ්බේ හරිම දියාරු ගතියක්. දැන් මේක හොඳ ක්‍රීම් ලුක් එකකට තියෙනවා. ඉතින් මේක ඇත්තටම හරිම රස බේස් එකක්. ඔයගොල්ලන්ට හදලා බලන්න පුළුවන්. දැන් මේ ගානට ආවම අපි අපේ ක්‍රීම් බේස් එක හදාගෙන ඉවරයි. ඉතින් මම බිස්කට් පුඩින් එකට අවශ්‍ය ක්‍රීම් එක ලෑස්ති කරගෙන ඉවරයි. ඊළඟට මම ඒක හදන්න අරන් තින්නේ මේ වගේ ෆයරෙක්ස් එකක් වීදුරු. ඔයගොල්ලන්ට මේකක් නැත්තම් ගෙදර තියෙන ඕනම වීදුරු බෝල් එකක් ගන්න. මොකද අවන් කරන්නේ නැති හන්දා නෝමල් වීදුරු වාදනයකට අපිට මේක හදන්න පුළුවන්. හැබැයි මම මන් ගාව තියෙන හන්දා මේ ෆයරෙක්ස් එක ගත්තා. ඉතින් මේ වගේ ෆයරෙක්ස් එකක් අරගෙන මුලින්ම දැන් මම කරන්නේ මම ගත්ත බිස්කට් ටික හදාගත්ත කෝපි එකයි ඕනේ. ඊළඟට බිස්කට් එකක් අරගෙන මේ විදිහට අපේ කෝපි එකේ හොඳට මොංගව ගන්න. කෝපි එකේ පොංගවගෙන බිස්කට් එක මේ වගේ හොඳට ඊළඟට මේකේ අපි එක තට්ටුවක් දා ගන්න ඕනේ. මේ වගේ සම්පූර්ණ මේක වැහෙන්න අපි එක තට්ටුවක් මේකෙන් එහෙම දා ගන්න. බය නැතුව හොඳට කෝපි එකේ බිස්කට් එක පොංගව ගන්න. මම මේකට ඉන්ස්ටන්ට් කොපි තමයි දිය කරලා අරන් තියෙන්නේ මේ සැදි 3ක්. මේ හැම ප්‍රමාණයක්ම ඔයගොල්ලෝ ගන්න බෝල් එකේ සයිස් එක අනුව ඔයගොල්ලන්ට අවශ්‍ය ප්‍රමාණය අනුව ඔයගොල්ලන්ට වෙනස් කරගන්න පුළුවන්. අවශ්‍ය කලමනා ටික ලෑස්ති කරගත්තා නම් ඇත්තට මේ වගේ සෙට් එකක් හදන්න අපිට ලොකු වෙලාවක් යන්නේ නැහැ. ගෙදරට අමුත් එක්ක එන වෙලාවකට ඒ වගේම ගෙදර මොන හරි දෙයක් පවුලේ කට්ටිය සමරන වෙලාවකට අපිට මේ වගේ ඩෙසර්ට් එකක් හදලා ගන්න පුළුවන්. දැන් මම එක තට්ටුවක් බිස්කට් ලේ එක දාලා තියෙන්නේ. ඊළඟට අපි හදාගත්ත ක්‍රීම් එක අපි මේක උඩින් දා ගන්නවා. ක්‍රීම් එක මේ වගේ දාගෙන ස්පැටියුල එකකින් හිමි හැම තැනටම විහිදෙන්න මේ වගේ හදා ගන්න. ක්‍රීම් එක ටිකක් වැඩිපුර මේකට දැම්මම තමයි රස බිස්කට් ගතිය ටිකක් අඩු කරලා ක්‍රීම් එක ටිකක් හොඳට වැඩිපුර දාගන්න. ක්‍රීම් ලේ එක වැඩි වෙන තරමට මේකේ ක්‍රීම් ගතිය, ක්‍රීම් රසය වැඩි වෙනවා. දැන් අපි එක තට්ටුවක් ක්‍රීම් ලේ එක දාලා තියෙන්නේ. ආයෙ පාරක් අපි අපේ බිස්කට් තට්ටුවක් මේක උඩින් දා ගන්නවා. මේකේ තට්ටු ප්‍රමාණය ඔයාලා ගන්න බෝල් එකේ උස අනුව ඔයාලට වෙනස් කරගන්න පුළුවන්. තට්ටු දෙකක් දැම්මම හොඳටම ඇති. ඊට වැඩි ඔයාලට ඕන නම් ඒක ඔයාලා ගන්න බෝල් එක අනුව වෙනස් කරගන්න. ආයෙ අපි බිස්කට් එක කෝපි වල පොංගවලා මේ වගේ මේ ක්‍රීම් තට්ටු උඩින් තියනවා. මම දැන් දෙවෙනි තට්ටුවත් බිස්කට් එක අතුරගෙන ඉවරයි මේකට. මම ආයේ මේක උඩින් ක්‍රීම් එක දානවා. මම නම් බිස්කට් ගොඩක් දාන්නේ නැහැ. මොකද මම ආස මේ ක්‍රීම් එක ගතිය තමයි වැඩි තියෙන්න ඕනේ. ඔයගොල්ලෝට ක්‍රීම් ගතිය අඩුවෙන් තියෙන්න ඕන නම් ඔයගොල්ලෝට බිස්කට් ප්‍රමාණය වැඩි කරගන්න පුළුවන්. දැන් මගේ අන්තිම ක්‍රීම් තට්ටුවත් මම දාගෙන ඉවරයි. දැන් අපි මේක ලස්සනට සරසගමු. අපිට පුළුවන් මේක චුට්ටක්
නීට් කරගන්න නැතුව මේ වගේ අපි ගෙදර අයට කන්න වුණත් අමුත් එක්ක එන වෙලාවකට වුණත් කෑම එකක් හදලා ඒකේ ෆිනිෂින් එක ලස්සනට තිබ්බම හරි ලස්සනයි. අපි හදන ඕනම දෙයක් රස වුණාට මුලින්ම අපේ ඇහැ තමයි අපි පිනවන්න ඕනේ. ඉතින් අපි ඇවිල්ලා ෆිනිෂ් කරනකොට හැම එකක්ම ලස්සනට ෆිනිෂ් කරන්න ඕනේ. මේ වගේ කරලා අන්තිමට අපි තියාගත්ත ග්‍රේට් කරගත්ත චොකලට් එක මේක මම නෝමල් චොකලට් එකක් ග්‍රේට් කරගෙන තියෙන්නේ. මේක උඩින් මේ වගේ ලස්සනට ඉහින්. මේ තියෙන්නේ මම හදපු ක්‍රීම් රස බිස්කට් පුඩින් එක. ඉතින් මේක ඇත්තටම හරි රසයි. මේක මට කියලා දුන්නේ මගේ ආච්චි අපේ ගෙදර හරිම මම පොඩි කාලේ ඉඳලම මේකයි මගේ දෙලුම් ස්වීට් එකයි හරි ප්‍රසිද්ධම ස්වීට් එකක්. ඉතින් ඔයගොල්ලන්ටත් මේ වගේම ක්‍රීම් රස චොකලට් බිස්කට් පුඩින් එකක් ගෙදරදී හදා ගන්න පුළුවන්. මේ ඉන්ග්‍රීඩියන්ට්ස් ටික දාලා මේ වගේ බිස්කට් පුඩින් එකක් හදලා මට කමෙන්ට් කරන්න කොහොමද රස කියලා. ඉතින් ආයෙ දවසක අපි මේ වගේ අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.